සුබ දවසක් හැමෝටම. ඔන්න අද මම ඔයාලට කියලා දෙනවා තේ බොන වෙලාවට පරිප්පු වලින් ගොඩක් ලේසියෙන් හදාගන්න පුළුවන් ගොඩක් රස කෑම එකක්. මේ විදිහට තේ බොන වෙලාවට හරිම ඉක්මනින් හදාගෙන රස බලන්න පුළුවන් ඔයාලට මේකේ. පාම් පිටි, මාළු, සැමන් වගේ දේවල් අවශ්‍ය වෙන්නේ ගොඩක් ලේසියෙන්ම හදාගන්න පුළුවන්. අපි එහෙනම් බලමු කොහොමද මේ රසවත් රෙසිපි එක හදාගන්නේ කියලා. ඊට කලින් ඔයාලා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා bell icon එකත් on කරන්න. එතකොට මේ වගේ රෙසිපි එකක් දාපු ගමන් ඔයාගේ phone එකට notification එකක් විදියට ගෙන්න ගන්න පුළුවන්. මුලින්ම මම පරිප්පු ග්‍රෑම් 100ක ප්‍රමාණයක් අරගෙන තියෙනවා. මුලින්ම මේ ටික හොඳින් සෝදලා අරගන්න. දැන් මේ ටික සෝදලා මේ විදියට pan එකකට මම දාගන්නවා. ඉතින් ඔයාලා ලිපේ තියාගන්න පුළුවන් භාජනයකට දාලා මේ විදියට වතුර ටිකකුත් පීරිසියකින් මම එකතු කරගන්නවා. ඊළඟට ලුණු කුඩු ටිකක් එකතු කරලා මේක ලිපේ තියෙන පරිප්පු ටික හොඳින් තම්බ ගන්නවා. වතුර ගොඩක් එකතු කරගන්න එපා. සාමාන්‍ය පරිප්පු ටික තම්බ ගන්න පුළුවන් ප්‍රමාණයට වතුර එකතු කරගන්න. ඒ වගේම තමයි ලිපේ ගින්දර වැඩි කරගන්න එපා. එතකොට පරිප්පු ටික කල් වෙලා හරියට තම්බ ගන්න අමාරුයි. දැන් වතුර ටික ඉඳීගෙන ඉනකොට පරිප්පු ටික පොඩි කරගන්න පුළුවන් ප්‍රමාණයට තැඹිලා නම් ආයෙ වතුර එකතු කරගන්න එපා. එහෙම නැත්නම් වතුර මදි වගේ නම් තවත් වතුර ටිකක් එකතු කරගන්න. ඊට පස්සේ මේ විදිහට හොඳින් පරිප්පු ටික තැඹුණාම මේ වගේ හැඳකින් හොඳින් තලා ගන්න. ඒක මම ලිපේ තියෙනකොටමයි කරගත්තේ. මේ විදිහට බෙරි වෙන ගානටම ලිපේ තියලා හොඳින් පොඩි කරගන්න. ඊළඟට මම ලොකු ලුණු ගෙඩියක් පොඩියට කපලා අරගෙන තියෙනවා. අමිරිස් කරල් දෙකක්, කරපිංචි ටොටක්, සුදු ලුණු ගෙඩියක් චූටියට කපාගෙන එකතු කරගෙන තියෙනවා. ඊළඟට තම්බගත්තු පරිප්පු ටික මේකට එකතු කරගන්න. දැන් ඊළඟට මම මේකට ගම්බිරිස් කුඩු ටිකකුත් එකතු කරගන්න. ඔයාලගේ රස අනුව මේ දේවල් වෙනස් කරගන්න පුළුවන් හැමදාමත් කියනවා වගේ. ඊළඟට කැලිමිරිස් කුඩු ටිකකුත් එකතු කරගන්නවා. මිරිස් කුඩු ටිකකුත් එකතු කරගන්නවා. ගොඩාක් එකතු කරගන්නවා. පොඩි ප්‍රමාණයන් වලින් එකතු කරගන්න. මම පරිප්පු එක තම්බගදි ලුණු එකතු කරගත්තු නිසා ආයෙත් ලුණු චූට්ටයි එකතු කරගන්නේ. දැන් මේ ටික හොඳින් කලවම් කරගන්න. ඊළඟට මම මේකට බිත්තරයක් එකතු කරගන්නවා. දැන් මේකට බිත්තරය එකතු කරගත්තට පස්සේ බිස්කට් කුඩු ග්‍රෑම් 25ක ප්‍රමාණයක් මම මේකට එකතු කරගන්නවා. බිස්කට් කුඩු ග්‍රෑම් 25 එකතු කරගත්තට පස්සේ මේ දේවල් ටික හොඳින් කලවම් කරගන්න ඕනේ. ඉතින් ඔයාලට හැඳකින් නැතුව මේක අතින් හොඳට අනා ගන්නත් පුළුවන්. හොඳට කලවම් කරගත්තට පස්සේ අපිට පුළුවන් මේකේ පොඩි ගොලි හැරි ඔයාලගේ කැමති හැඩයකට හදාගෙන මේක තෙලේ දාලා බැදගන්න. මම මේ විදිහට ගොලියක් හදලා මෙන්න මේ වගේ තුනී කරලා බැදගන්නවා. තෙල් එක හොඳින් රත් වුණාට පස්සේ හදාගත්තු ඒවා ටික මේ විදිහට තෙලට දාලා බැදගන්න තමා තියෙන්නේ. එක පැත්තක් හොඳින් බැදුනාට පස්සේ අනිත් පැත්ත හරවගෙන බැදගන්න. හොඳ රන්වන් පාටකට ආවට පස්සේ ඔයාලට පුළුවන් මේක තෙලෙන් ඉවතට අරගන්න. පරිප්පු ටික කලින් තම්බගෙන අරගත්තු නිසා ගොඩාක් තෙලේ බැදෙන්න අවශ්‍ය නැහැ. හොඳ ලස්සන පාටකට ආවට පස්සේ තෙලෙන් ඉවතට අරගන්න. ඉතින් මේ තියෙන්නේ මම හදාගත්තු රසම රස රෙසිපි එක. ඉතින් ඔයාලටත් පුළුවන් මේ විදිහට පරිප්පු වලින් හදලා බලන්න. ගොඩක් රසයි වගේම ගොඩක් ලේසියෙන් හදාගන්න පුළුවන්. පොඩි බබාලට උනත් ලේසියෙන්ම හදලා කන්න දෙන්න පුළුවන්. ඔයාලත් අනිවාර්යයෙන්ම හදලා බලලා මේකේ රස මට කියන්න මතක කරන්නත් එපා. ඒ වගේම තමයි මේ වගේ වීඩියෝ දිගටම බලන්න නම් අනිවාර්යෙන් මගේ channel එක subscribe කරලා තියාගන්න. තේ බොන වෙලාවට ගොඩක් ලේසියෙන් හදාගන්න පුළුවන් රෙසිපි ගොඩක් මගේ channel එකේ තියෙනවා. තවත් රෙසිපි එකකින් තවත් දවසක හම්බෙමු. සුබ දවසක්.